රම්බුතන් තිබ්බොත් ගේන්න. සුදු අම්මා. මොකද අනේ? ඔයා කොහේ යන්නද ලැහැත් වෙලා ඉන්නේ? මං වැදට යන්න ලෑස්ති වෙලා ඉන්නේ. එතකොට මං එන්නේ නෑ හැබැයි ඈ. ඇයි ඔයා එන්නේ නැත්තේ? දැන් මං එන්න ඕනේද? ඔව්. මං ඔයාට අද චූටි බඩ්ඩක් ගෙනාවා. කො බලන්න. පෙන්නන්න. කො දෙන්න බලන්න එහෙනම්. නෑ ඇස් දෙක පියාගන්න. හ්ම්. දැන් අත් දෙක දික් කරන්න. <laughs> ඇස් දෙක පියාගෙන. හරි. තව චුට්ටක් උස්සන්න ඇස් දෙක. හ්ම්. හරිද? පොඩ්ඩක් ඉන්න මේ වීල් එක යනකන් ඈ. හ්ම්. ඔන්න. ඇස් දෙක අරින්න කියද්දි අරින්න. හා. හා බලන්න. ඉතින් අප්පා මේ අතට නෑනේ. ඉතින් ඒ අතයි මේ අතයි දෙකම එකට කරගන්න කිව්වේ. දැන් සතුටු නැද්ද ඔයාට? ඒක ලස්සනයි නේද? ලස්සනයි. ලස්සනින්ද නේ ගත්තේ? Thank you ඈ. ආ එච්චරයි. දැන් කෝ අම්මට අම්මට මෙව්වා අරන් දෙනවා ඔයා. නෑ. මෙව්වා අරන් දෙනවද? නෑ. අරන් දෙනවද? නෑ නෑ. එහෙනම් අදත් අරන් එන්න ඈ. කොණ්ඩ කටු. ආ. කොන්ද කට්ටක් අරන් එන්න තව එකක් ඈ. හාන්ද? හා. පොත්ති අරන් එන්න ඕනේ ඈ. හා දෙයියනේ හා. ඉතින් තව මොනවද ගේන්නේ කියන්නකෝ? ආයෙ මුකුත් ගේන්නේ නෑ. මං චොකලට් එකකුත් ගේන්න එහෙනම් ඈ. මොනවද? චොකලට් එකක්. චොකලට්. ඔව්. තොපි ගේන්න, තීඹලා තොපි ගේන්න ඈ. ආයෙ? ආයෙ ගේන්න හැට් තොපි ගේන්න. හා. ආයෙ ගේන්න චොකලට් පෆ් බිස්කට් එකක් ගේන්න මට ඈ. චොකලට් පෆ් බික්කට්. චොකලට් පෆ් බිස්කට් එක. බිස්කට් එකක් ගේන්න ඈ. තව මොනවද? තව මොනවද? ඔව්. සම්බුතන් තිබ්බොත් ගේන්න. සම්බුතන්. ඔව්, සම්බුතන්. ආයෙ මොනවද ආයෙ? සම්බුතනුත් ඕනේ. හා. නිකන් කන්න නෙස්ටමෝල් කුකු පිටි එකකුත් ඕනේ. ආ, එතකොට තව ආයෙ ඇති ඈ. දැන් මං කියන්නම් මේක හරිද? මොකද්ද? ඔයාට ගේන්නේ නෑ. අම්මා දැන් ඔයාම නේ කිව්වේ. හරි හරි හරි. එහෙනම් සම්බුතන් විතරක් ගේන්නම් ඈ. සම්බුතන් එපා. එහෙනම් කිව්වේ? සම්බුතන් විතරක් එපා කියලා කියන්නේ. චුපු චුපු. ආ ඔයාගේ යාළුවෙක් එනවා. ඔයාගේ.